සුබ දවසක් කියලා පිළිගන්නවා ලසා මෝටර්ස් YouTube channel එකට ඔබ සියලු දෙනාම. ඉතින් ඔයා අපේ channel එකට අලුත් කෙනෙක් නම් channel එක subscribe කරලා තියාගන්න. එතකොට ඔයාලට පුළුවන් අපි වීඩියෝ එකක් දාපු සැනින් බලා ගන්න. අද අපි අරගෙන ආවේ Suzuki Alto කියන වර්ගයේ කාර් රථයක්. මේ කාර් රථයේ නිෂ්පාදිත වර්ෂය 2015. Mileage එක කිලෝමීටර් 71000යි. මේ ට්‍රාන්ස්මිෂන් මැනුවල්. Fuel type එක petrol. Engine capacity එක 800cc. මේ කාර් රථයේ ඔප්ෂන්ස් විදිහට AC, power steering, power window කියන සියල්ලම තියෙනවා. පළමුවන අයිතිකරු ළඟ තමයි මේ කාර් රථයේ තියෙන්නේ. ඒ වගේම මේ කාර් රථයේ audio player, alloy wheel, USB port, remote key, Bluetooth කියන සියල්ලමත් තියෙනවා. Accident free කාර් රථයක්. ඒ වගේම මේ කාර් රථයේ ටයර් හතරම හොඳම තත්ත්වයේ ඇති බවත් මෙහි බැටරියද හොඳම තත්ත්වයේ ඇති බවත් පැවසුවා. ඒත් එක්කම නිවසේ භාවිතා කර ඇති මෙම කාර් රථය සුපිරිම තත්ත්වයේ ඇති බවත් මෙහි රනින් කන්ඩිෂන් එකත් සුපිරිම තත්ත්වයේ ඇති බවත් පැවසුවා. ඇම්බිලිප්ටිය ප්‍රදේශයේ තමයි මෙම කාර් රථය තියෙන්නේ. මෙහි මිල 26,20,000ක් වෙනවා. මිලෙහි වෙනසක් සිදු කරගත හැකි බවත් වැඩිදුරටත් පැවසුවා. ඉතින් වැඩි විස්තර දැන ගැනීම සඳහා 0.77, 19.73, 31.4 අමතන්න.